මා ඔබේ මිතුරක් කියලා අපේ චිත්‍රපටයක් ආවා දන්නවද? එහෙම ආවේ ලංකාවේ හදපු චිත්‍රපටයක්. හැබැයි සිංහලෙන් නෙවෙයි, දෙමළෙන්. ලාංකික දෙමළ චිත්‍රපට අතර තවත් එක් චිත්‍රපටයක් තමයි 1978 අවුරුද්දේ ජනවාරි මාසේ 6 වෙනිදා කොළඹ එවකට පැවති සෙල්ල මහල් ඇතුළු සිනමා හල් වල තිරගත වෙච්ච නාන් උංගල් තෝල. මා ඔබේ මිතුර නැත්නම් මා ඔබේ හිතවත, මා ඔබේ හිතවතා කියලා නම් චිත්‍රපටයක් ආවා. මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිතය කන්නන් වෛද්‍යවරේ. ඔහු යනවා වතුකරයට. ඔහු කැමැත්තෙන් යන්නේ දුෂ්කර සේවයට. ඒදී රාධා කියලා යුවතියක් ඔහුට ප්‍රේම කරන්නට පටන් ගන්නවා. හැබැයි කන්නන්ගේ ඒ ප්‍රේමයට ඒකතාවයක් නැහැ. මේ අතරේ රාජන් කියලා තරුණයෙකුත් රාධාට ප්‍රේම කරන විතරක් නෙවෙයි, එයා විවාහයට කැමැත්ත දෙන්න කියලා බල කරනවා. පස්සේ රාධා මේ කන්නන්ට තමයි මේ කෙල්ල කැමති කියලා හිතාගෙන මේ කන්නන් එක්ක තරහ වෙනවා. මුල වෛරයක් පටන් ගන්නවා. ඊට පස්සේ දවසක් රාධා දිනක් රාජන්ගෙන් බේරෙන රෝහලට එනවා. කොහොම වුණත් මෙතනදී ඇය පිපාසය නිවා ගන්න තිබිච්ච වතුර එකක් බීලා බලනකොට ඒ වතුරේ වෙන්නේ වතුර නෙමෙයි, බේතක්. එයාට සිහි නැති වෙනවා. මේ වෙලාවේ මේ සිහි නැති යුවතියව රාජන් ඇවිල්ලා අතවරයට ලක් කරනවා. කොහොම වුණත් නිර්දෝෂී කන්නන් වෙත වරද පැටවෙනවා. ගම්මුන්ගේ අපවාදවලට මෙයා ගොදුරු වෙනවා. ඉතින් අන්තිමට රාජන් වරද බාර ගන්නවා. මෙහෙම තමයි කතාව තියෙන්නේ. මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිතය රඟපෑවේ පසුව ඔහු මේ සිනමාව හරහා දේශපාලනයට ආවා වතුකරේ වීපී ගණේෂන්, කොළඹ පාර්ලිමේන්තු මන්ත්‍රී මනෝ ගණේෂන්ගේ පියාණන්. එන් ඔහු සිනමා නළුවෙක්, ඒ වගේම සිනමා නළුකම හරහා දේශපාලනයටත් පිවිසපු කෙනෙක්. මේ චිත්‍රපටයේ ඔහු කලින් චිත්‍රපටයක වගේම කරේ මේ වතු කම්කරුවන්ගේ ප්‍රශ්න ගැන තමයි ඔහුගේ සිනමාව යොමු කළේ. ඔහු රඟපානවා, ඔහු නිෂ්පාදක. මේ කටයුතු වලදී ඔහු කරන්නේ ඔහු තමයි මේ වතු කරේ මිනිසුන්ගේ වීරයා හැටියට පෙනී සිටියේ. එහෙමයි මේ දේශපාලනේ පටන් ගත්තේ. කොමුණත් ඒ දවස්වල කාදබම් කියන සංගරාව ඔහුගේ රඟපෑම කලින් රඟපාපු බොදිය කාටු චිත්‍රපටයට වඩා හොඳයි කියලා අගය කරනවා. මේ චිත්‍රපටයේ රුක්මණී දේවී, ජෙනිටා සමරවීර වගේ අයත් චරිත නිරූපණය කරා. මේ චිත්‍රපටය සෙල්ලමහල් චිත්‍ර ශාලාවේ වගේම යාපනයේ එවකට පැවති රාණි සිනමා හලෙත් දවස් 50කට වඩා සාර්ථකව තිරගත වෙලා ආදායමක් උපයා ගැනීමට සමත් වුණා. නන් උංගල් තෝලන් විපි ගණේෂන් නිපදවපු දෙවෙනි දෙමළ චිත්‍රපටය. එමෙන්ම එහි තිරනචනය කළෙත් ගීත රචනා කළෙත් එම්.එම්. රවු්. ඔහු චිත්‍රපටයේ චරිතයකුත් නිරූපණය කළා. ඒ වගේම විවාමදේවන් තමයි කැමරා අධ්‍යක්ෂණය කළේ. සංස්කරණය කළෙත් අධ්‍යක්ෂණය කළෙත් එස්.වී. චන්ද්‍රන්. සංගීතවත් කළේ එම්.කේ. රොක්ෂාමි. ශාන්ති මුරුගවීල් සාදු යන අය ලියපු ගීත මුත්තලකුත්, බාලචන්ද්‍රනුත්, මොහිදින් බෙග්, කලාවති සුජාතා අත්තනායක, කනකම්බාල් යන අය ගායනා කරනු ලැබුවා. සුජාතා අත්තනායක මේ චිත්‍රපටයේ විතරක් නෙමේ දෙමළ ලාංකික දෙමළ චිත්‍රපට කිහිපයකම ගී ගායනා කළා. මේ චිත්‍රපටයේ විපි ගණේෂන් සමග සුභාෂිනී තිරුවානගරසු, ජනිටා සමරවීර, රුක්මණි දේවි, කේ ඒ ජවාහර්, එස් එන් ධනරත්නම්, එස් රාම්දාස්, නිර්මල තලේ චල්ලම්, එම් එම් ඒ ලතීෆ්, සිලෝන් සින්නයිය, එම් ඒ ගාම්බිරම්, හරිදාස්, ශිවලිංගම්, තම්බිරාජා, මයිකල්, දොන් බොස්කෝ, ආර් බී රාධා, එස් රාජා, ඇන්තනි ජීවා, රඝුනාදන්, චන්ද්‍රකලා, රාජම්, ජයදේවි සමග හර්බි සෙනවිරත්නත්, බඩිසනිලුත් චරිත නිරූපණය කළා.